හෙලෝ යාළුවනේ, ඉතින් ඔන්න අදත් පිළිගන්නවා මචං ඩාර්ක් හොරර් ගේ YT YouTube channel එකෙන් තව සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මචං ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන ඔයගොල්ලන්ට සුපිරිම සුපිරි වීඩියෝ එකක් තමයි. ඉතින් මචං ඔයාලට පේනවා ඉතින් මචං මං මේ දුවන ගමන් ඉන්නේ ඔයාලට පේනවා ඉතින් දුවනවා දුවනවා දුවන ඉවර වෙනවා ඔයාලට බටක් තියෙන පැත්තේ. ඉතින් මචං අද අරන් ඇවිල්ලා තියෙන බැක් රූම්ස් මල්ටිප්ලේයර් ගේම් එකේ ලෙවල් 3 එක. ඉතින් මචං මං ලෙවල් 1 එක ගන්න ගියේ නෑ, මොකද මං ලෙවල් 1 එකේ පාර හොයාගන්න බෑ හරිද. එහෙනම් මචං ලෙවල් 3 එකෙන් පටන් ගත්තා. ලෙවල් 2 එකත් අමාරුයි. ඒ හින්දා මචං මේ ඔයාලට පේන ඉතින් මම මේ විදිහට දැන් ගේම් එක ගහනවා. මේකේ තියෙන දුවන්න තමයි යකා එනවා පිටිපස්සෙන්. ඒක තමයි ඉතින් කරන්න තියෙන්නේ. ඉතින් මචං ඔයාලා තාම මගේ channel sub කරලා නැත්නම් මගේ channel sub කරන්න. ඉතින් මචං අපි යන් ඉස්සරහට. ඔයාලට පේනවනේ. අපි යන් මචං ඉස්සරහට. ඔයාලට පේනවනේ මචං යකා එනවා පිටිපස්සෙන්. යකා පිටිපස්සෙන් එනවා සද්ද එනවා මචං මට යකා පිටිපස්සෙන් එනවා. මචං ඔයාලට පේනවා අන්න මචං පැත්තෙත් යනවා ඔයාලට පේනවා ඉතින්. අපි යන් මචං අපි යන් දිගටම යමු දිගටම යමු. මචං දැන් මේ ගේම් එක නම් මචං ගේම් ප්ලේ එක නම් ගොඩක් පොඩි ගේම් ප්ලේ එකක්. ඉතින් මචං මං අනිත් ලෙවල් ගහන්නත් ඉතින් මං යාළුවෙක් එක් කරගත්තා. ඉතින් අපේ කලින් ඉඳන්ම ගේම් ගහන යාළුවෙක්. ඉතින් ඔයාලා පේනවා මචං ඔන්න ලෙවල් එක මං ඉවර කරා. අපේ ඉතින් මචං මේ අපේ රොබින් ඉන්න මචං අලුතෙන් චැනල් එක පටන් ගත්තා. මං අලුතෙන් චැනල් එක පටන් ගත්තා. ඔයාලා වෙන උඩින් මචං ඔය සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා වැටලා තියෙන්නේ. පේනවනේ. ඕක ඔබන්න එපා. යට තියෙන සබ්ස්ක්‍රයිබ් කියලා. ඒක ඔබන්න. මචං ඔයාලා එක්ක සබ්ස්ක්‍රයිබ් වුණාම මට මාර විදිහට වටිනවා. ඒ හින්දා ඔය ගැන සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඔයාලා වෙනද මේවා වැටලා තියෙන්නේ. දෙවෙනි ලෙවල් එකට මං හිතන්නේ. දෙවෙනි ලෙවල් එකට වෙන්නේ නැති. මං හරියට දන්නේ නැහැ දෙවෙනි ලෙවල් එකට තුන්වෙනි ලෙවල් එකටද කියලා. එහෙනම් වැටලා තියෙනවා ඔයාලා පේනවා ඇති මචං. එහෙනම් මචං අනිවාර්යයෙන්ම මාව සබ් කරන්න දැන් සබ් කරන්න. ඊට පස්සේ මචං ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. ඒක දැන් මචං කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මං චැනල් එක සබ් කරන්න දැන් සබ් කරන්න. එහෙනම් මචං අදට ඩාක් යන්නම්. ඉතින් ඔයාලට සුබම සුබ දවසක්.